අයිබෝවන් හැමෝටම ඉතින් කාලෙකට පස්සේ තමයි මම වීඩියෝ එකක් අරගෙන එන්නේ ඔයාලා හම්බ වෙන්න. ඉතින් ඇත්තටම කිව්වොත් කාලෙකට පස්සේ තමයි නිවාඩුවක් හම්බුනේ මේ වගේ පොඩි ට්‍රැවල් එකක් දාන්න. ඉතින් ගොඩක් වැඩ තිබ්බා. එක හේතු හින්දා වීඩියෝ එකක් අරන් එන්න බැරි වුණා. ඉතින් ඔන්න දැන් මම ඔයාලට අලුතින් වීඩියෝ එකක් අරන් එනවා. කඳු වලින් වට වෙච්ච හිම වලින් වැහිච්ච නගරයකට තමයි අද අපි යන්නේ අපේ ට්‍රැවල් එකට. ඉතින් අපි මෙහෙ එක රැයක් ගත කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ දවස් දෙකක් එක රැයක් අපි ඉන්නවා. ඉතින් ඔයාලා දැන් මේ දකිනවා වගේ ගොඩක් හිම තියෙන ඉතාලියේ තියෙන විශේෂ නගරයකට තමයි අපි අද යන්නේ. ඉතින් අපි දැන් යමු. ගිහිල්ලා බලමු මොකද්ද මේ නගරය කියලා. යන ගමන් ඔයාලට මම විස්තර කියන්නම්. ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ ඉතාලියේ ලිවිඤ්ඤෝ නගරයට. ලිවිඤ්ඤෝ වල විශේෂත්වය ගත්තොත් ඉතාලියේ තියෙන ටැක්ස් ෆ්‍රී නගරයක් තමයි ලිවිඤ්ඤෝ කියන්නේ. ඉතින් මේකේ ඇතුළට අපිට යන්න තියෙන්නේ බෝඩර් එකක් පාස් කරගෙන. ඉතින් පළවෙනි වතාවට තමයි ඉතාලිය ඇතුළ ඉතාලියේම නගරයකට අපි බෝඩර් එකකින් ඇතුළු වෙන්නේ. ඉතින් ඒක වෙනම එක්ස්පීරියන්ස් එකක් අපිට. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි මේ වීඩියෝ එක මම ඔයාලට අරගෙන එන්නේ. ඉතින් අපි දැන් මුලින්ම යන්නේ අපේ නවාතැන්පලට. අපි එතෙන්ට ගිහිල්ලා බලමු අපේ නවාතැන්පල කොහොමද තියෙන්නේ කියලා. මේක තමයි අද අපේ රෑ නවාතැන්පල. බලමු ගිහිල්ලා මෙතනින් තමයි ඇතුළට යන්න තියෙන්නේ. මෙතන කාමරයක් තියෙනවා. මේ පදින් ගාපු කට්ටිය ගිහිල්ලා නතර වෙලා ඉන්නවා තමයි. එකක් අපි ඉන්නේ තුන්වෙනි තත්ත්වයේ. අපිට හම්බෙලා තියෙන හොටෙල්ස් කාමර තුන්වෙනි තත්ත්වයේ. මේ තියෙන එකක් ඇතුළතදීම කුස්සිය තියෙනවා. මේ විදිහට මෙතන තව එක කාමරයක් තියෙනවා. මේ විදිහට තියෙන්නේ. අල්මාරියක් තියෙනවා. පුටුවක් තියෙනවා. ජනෙල් එකක් තියෙනවා. හොඳ view එකක් තියෙනවා. ඊට පස්සේ අපි යන් ඊළඟ කාමරේට. මේ තව කාමරයක්. වහල ඔක්කොම ලීවලින් හදලා තියෙනවා. මෙතන අල්මාරියක් තියෙනවා. පුටුවක් තියෙනවා. තවන්න අපිට වැඩිපුර ඇඳපුත් ඒගොල්ලෝ දීලා තියෙනවා. මෙතනත් තව අපිට view එකක් තියෙනවා. මේ විදිහට මේ එහෙම තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි යම් bathroom එකට. තියෙන අපේ bathroom එක. එහෙම තමයි තියෙන්නේ. මේක ඇත්තටම ඇපාර්ට්මන්ට් එකක්. අපේ මේ ඇපාර්ට්මන්ට් එකේ කාමර දෙකයි බාත්රූම් එකයි සාලෙත් එක්ක පොඩි කුස්සිය තියෙනවා. එහෙම අපිට කැමති දෙයක් උයාගෙන ගන්න පුළුවන්. ගෑස් ඔක්කොම තියෙනවා. ඊට පස්සේ අපිට තියෙනවා ලස්සන බැල්කනි එකක්. මේ විදිහට
තමයි view එක පේන්නේ අපේ balcony එකට. ඉතින් බලන හැමතැනම ඉතින් හිම තමයි තියෙන්නේ. අන්න අතන හිම පදින අය ඉන්නවලට පේනවද දන්නවා. එතන ඉන්නවා හිම පදින අය. තව මේ කන්ද උඩ අන්න අතන කේබල් කාර් වගේක් තියෙනවා උඩට යන්න. මේ සයිඩ් එකේම කරන්නේ හිම පදින එක තමයි. බලන හැමතැනම මිනිස්සු හිම පදින එකයි කරන්නේ. ඉතින් අපි දැන් යන් ගිහිල්ලා බලමු කොහොමද ඒක අපි දන්නේ අපිට කරන්න පුළුවන් වේද කියලා. හැබැයි අපි ගිහිල්ලා බලමු මේ සමහර විට අපිට පුළුවන් වෙයි. අපි අත්තර සූදානම්කින් ආවෙත් නෑ වැඩේට. ගිහිල්ලා බලමු. පාර්කේජ්ජු ගැන අතරම බය වෙන්න දෙයක් නැහැ. මොකද පාර්කේජ්ජු තියෙනවා හැබැයි ගෙවන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මේ පිටිපස්සේ මෙතනින් තමයි පාර්කේජ්ජු වල ඇතුල් වෙන්න තියෙන්නේ. මේ තියෙන්නේ පාර්කේජ්ජු වල ගණන්, කාර් පාර්කින් ගණන්. එහෙම තමයි තියෙන්නේ. ඉතින් එන කෙනෙකුට වැදගත් වෙයි. දැන් වාහන ගහලා shopping පාරට ඇතුල් වෙන්න යන්නේ. ඒ වගේම පිටිපස්සෙන් තියෙනවා හිම පදින තැනුත්. මේ පැත්තේ තියෙනවා. පේනවද දන්නේ නැහැ. ඔය ඇත හිම කඳු වල තමයි. මෙහෙම බලනකොට නම් ඇත්තටම පේනවා උඩ ඉඳන් පහළට කට්ටිය හිම පදිනවා. අපිත් දැන් යන්න බලමු ඔහොම shopping පාරකුත් දාගෙන Livigno ආපු එකේ. ඊට පස්සේ අපි හිතනවා හිම පදින තැනකටත් යන්න. දන්නේ අපි කොහොම වේද කියලා. මේ වෙලාවෙත් පොඩි හිම පාරක් යනවා. කොහොමත් අපි ආපු එකේ වැඩ දෙක තුනම කරන් තමයි යන්නේ. අනිවාර්යෙන්ම අපි බලමු ඔයාලටත් එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න. අපි ආවා මේ කැෆේ එකක් බොන්න. එළිය පට්ට සීතයි. ඔයාලට පේනවා ඇති. හිම හොඳටම. ඉතින් කැෆේ එකක් බිලා අපි යන්නේ Livigno වල shopping පාරක්. ඉතින් tax free අරක්කු සමනද අරක්කු තියෙනවා. සෙන්ට් වර්ග තියෙනවා. ඒ කියන්නේ ඔක්කොම කියන්නේ ඔක්කොම tax free. ඉතාලියේ තියෙන tax free එකම ගම Livigno. ඉතින් අපි තාවා පොඩ්ඩක් ඇවිදලා මොන හරි අරගෙන යන්න කියලා. අපි දැන් ගිහිල්ලා බලමු කැෆේ එකකටම බීලා. ඊට පස්සේ අපි යනවා ඇවිදින්න. අපි ඇවිදින ගමන් බලමු මොනවද තියෙන්නේ කියලා. එහෙනම් හම්බෙමු. ඇත්තටම මේ Livigno වල ක්ලයිමේට් එක ගැන පොඩ්ඩක් කතා කරොත් නිතරම වගේ හිම වැටෙනවා මේ කාලේ. මේ අපි ඇවිල්ලා ඉන්න කාලේ ඇත්තටම හොඳට දේශගුණේ තියෙනවා. පොඩි අවුරැල්ලකුත් වැටෙනවා. ඉතින් ඒ ගමන්ම වගේ ටික වෙලාවක් යනකොට ආපහු හිම වැටෙන්න ගන්නවා. එහෙම තමයි මේ Livigno වල තියෙන මේ ක්ලයිමේට් එක. හරි අපි මෙන්න මේ විදියට තමයි අපේ shopping එක පටන් ගන්න Livigno වල. ඉතින් අපි දැන් මුලින්ම යන්නේ ඇඳුම් කඩේකට. අපි දැන් ගිහිල්ලා බලමු මේ කඩේ මොනවද තියෙන්නේ, මොන වගේ ඇඳුම්ද තියෙන්නේ, කොහොමද මේ කඩේ ඇතුළේ තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම ඊට පස්සේ අපි යමු ලිකර් තියෙන ඒ වගේම පර්ෆියුම් තියෙන ඒරියා එකකට.
ඇත්තරම් ලිකා ගැන කතාවරොත් මෙතන ලොකු වෙරයිටිය එකක් තියෙනවා. තින් ලිටර් පහේ බෝතල් වල ඉතලා පොඩිම බෝතලේ දක්වා මහිතන්න මිල්ලිටර් 50 වගේ බෝතල් දක්වා මෙතන බෝතල් තියෙනවා. ඒ වගේම ගාන ගත්තොත් සෑහෙන්න ගණන් අඩුයි අපි වෙනදනකින් ගණ්ඩ ගියොත්. මොකද මෙතන ටැක්ස් එක නැහැ. අනිතේ තමයි මේ ඔයාලා එනවා නම් අනිවාර්යෙන්ම මේ සීත කාලේ හිම තියෙන කාලේ එනවා නම් අනිවාර්යෙන්ම සන්ග්ලාස් දෙකක් අරන් එන්න. මොකද පට්ට අමාරුයි ඇස් වලට අවුවත් වැටුනහම අර එන මේ දිස්නේ දිලිසෙන ගතිය ඇත්තටම ඇස් වලට දරා ගන්න අමාරුයි. එච්චරම අමාරුයි. ඇස් චූටි වෙනවා. ඒ හින්දා සන්ග්ලාස් එකක් පාවිච්චි කරන්න. මෙතන තනිකරම තියෙන්නේ මේ ඉස්සරහා බිල්ඩින් එකේ ඒක ස්කූල් එකක්. ඉතින් පදින්න උගන්වනවා. ඒ වලට පේනවා වගේ ගොඩක් සෙනගක් ඉන්න අතර මේ පදින්න ඇවිල්ලා ඒ වගේම මෙතන ස්කූල් එකක් ඉඳලා මෙතන ඉගෙන ගන්න ආපු අය ඉන්නවා ගොඩක්. ඒ පොලිමට යනවා වගේ තේන්නේ ඒ අය. ඉතින් එහෙම තමයි තියෙන්නේ. අර ඔයාලට පේනව නේද මේ කේබල් කාර් එකක් යනවා. මේ කේබල් කාර් එකෙන් තමයි මේ පදින අයව උඩට අරන් යන්නේ. උඩට අරන් ගිහිල්ලා අර මුදුනේ තව තියෙනවා මේ වගේ මෙතන තියෙනවා වගේ ඩිපොසිට්. ඒ වගේ තැනක ඉඳලා පල්ලෙහාට ඉතින් එනවා වගේ කට්ටියට එන්න පුළුවන්. ආපහු උඩට යනකොට අර වගේ කේබල් කාර් වලදී උඩට යන්න පුළුවන්. ඉතින් මේ පැත්තේ තියෙනවා. ඉතින් මේ ඒරියා එකේම තනිකරම මේක තමයි සීන් එක තියෙන්නේ. කේබල් කාර් වලින් උඩට අරන් යනවා. උඩට අරන් ගිහිල්ලා කට්ටිය හිමීට පල්ලෙහාට පැදගෙන එනවා. එහෙම තමයි තියෙන්නේ. මේ එරෙනවා හොඳ මේකෙන්.
පදින වැඩේ අපිට ඇත්තටම අද කරගන්න වෙන්න මොකද අපිට තියෙන කාල වේලාවත් එක්ක ඒක අපිට වෙන දවසකට කල්දා ගන්න සිද්ධ වුණා. ඉතින් අපි හිතුවා ඒ හින්දා වෙන දවසක ඇවිල්ලා ආපහු ඒ එක්ස්පීරියන්ස් එකත් ගන්න. ඉතින් ඒකත් අනිවාර්යෙන්ම ඔයාලට ඊළඟ වීඩියෝ එකකදී පෙන්නන්න. ඉතින් guys මේ අපි දැන් Livigno වලින් පිටත් වෙන්න යන්නේ. ඉතින් බ්‍රේෂියා වලට යන්නත් තියෙනවා. පැය දෙකම තුනම මාර්ග ගමනක් තියෙන්නේ. කඳු තියෙන. ඉතින් ඔය විදිහට තමයි අද මගේ vlog එක ඉවර වෙන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අදට ගිහින් එන්නම්. ජය වේවා හැමෝටම.